කොහොමද ඔයාලට අපි අද හදන්න යන්නේ තවත් රසමරස කරි එකක්. මේකේ නම තමයි hot prawns curry. මිරිසට prawns curry එකක්. හරි, ඉතින් මේ තියෙන්නේ අපිට ඒ සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය. මේ තියෙන්නේ ඉස්සෝග්‍රෑම් 250ක්. මිටිකිරි කෝප භාගයක් වගේ. මුරුංගා කොළ ග්‍රෑම් 50ක් වගේ. තක්කලි ගෙඩියක් අවශ්‍ය වෙනවා. අමමිරිස්, රතු ලුණු, කරපිංච, සුදු ලුණු, රම්පේ අවශ්‍ය ප්‍රමාණයට. බොම්බයි ලුණු ගෙඩියකුත් ඕනේ. පුංචි ඉඟුරු කෑල්ලකුත් ඕන වෙනවා. ඊට අමතරව මේ ටිකත් ඕන වෙනවා. ලුණු 3-5, කහ, අපි නම් ගත්තේ කහ පේස්ට් එක. ඔයාලා කැමති නම් කහ කුඩු ගන්නත් පුළුවන්, නැත්නම් පේස්ට් එකක් කමක් නැහැ. ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු. ඊට අමතරව අබෑට ස්වල්පයක් ඕන වෙනවා. ඊට අමතරව පොල් තෙල් ස්වල්පයකුත් අපිට ඕන වෙනවා. හැඳි 2ක් පමණ. හරි, අපි එහෙනම් හදලා බලමු අපේ hot prawns curry එක. මුලින්ම අපි තක්කාලි ටික හොඳට කපා ගමු. ඉඟුරු කෑල්ලක් කපා ගමු. රතු බොම්බයි ලුණු ගෙඩිය, අමමිරිස්, සුදු ලුණු, ඊනියට චොප් කරගන්න. හරි, අපි එහෙමනම් භාජනයක් ලිපේ තියාගමු. හොඳින් රත් වෙනතුරු ටිකක් ඉන්න ඕනේ. පොල් තෙල් ස්වල්පයක් අපි දාගමු. හැඳි 2ක් පමණ. හොඳින් රත් වෙනතුරු ටිකක් වෙලා පීමු. ඊළඟට අපි කරපිංච ටික දාගමු. රම්පෙ කෑල්ලකුත් එක්ක. ඔයාලා දන්නවා කුරුඳු කියන්නේ විස බීජ නාශකයක්. හොඳ සුවඳකුත් එන්නත් එක්ක අපි දාගමු. ඊළඟට චොප් කරගත්ත සුදු ලුණු ටික අපි දාගමු. ඉඟුරු ස්වල්පයකුත් දාගමු. අබෑට ස්වල්පයකුත් දාගමු. මේ ටික අපි රන්වන් පාට වෙනතුරු බැද ගන්න ඕනේ. මම
ඊළඟට තුන පහ ස්වල්පයක් අපි දාගමු. ගම්මිරිස් කුඩු ටිකක් දාගමු. කුඩු කිව්වට මම වැඩි කුඩු කරේ නැහැ. ටිකක් සැරට දැනෙන්න ඕන නිසා. ඊළඟට බොම්බයි ලුණු ටික දාගමු. ඊළඟට අමු මිරිස් ටික. ඊළඟට ඉස්ස ටික දාගමු. කරි ස්වල්පයක් දාගමු. මේ ටික හොඳින් අපි බැදගමු ටිකක් වෙලා. ඊළඟට ඉතුරු වුණේ අපිට පොල් ටික, පොල් කිරි ටික. ඒ ටිකත් දාගමු. ගොළු ටිකත් දාගමු. සල්ප වෙලාවක් අපි වහලා තියමු. විනාඩි 10ක් විතර අපි වහලා තියමු. හරි, අපි දැන් මේක ඇරලා බලමු. අර ආල දැක්ක අපි මේකට පොඩි විශේෂත්වයක් කරා. අපි මුරුංගා කොළ මේකට දැම්මා. I think මුරුංගා කොළ ඉතා ගුණයි. ඒ වගේම ඉස්සවල තියෙන සැරගතිය අඩු වෙන්න මුරුංගා කොළ ඉතා ගුණදායකයි. හරි, මේක හොඳින් උතුරලා උතුරගෙන එන්න දැන්. අපි එහෙනම් ලිප ඔෆ් කරමු. ඉතින් මේ තියෙන අපේ හොට් ප්‍රෝන්ස් කරි එක. හරිම රස පාටයි, සුවඳත් හොඳට තියෙනවා. හරිම ලස්සන පාටක් තියෙන්නේ. අපි පොඩි කෑල්ලක් කාලා බලමු. උණුයි, ගොඩක් උණුයි. මාර රසයි. සැර ගාන්ට තියෙනවා. හොඳ පදමක් තියෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. බලලා අපිට කමෙන්ට්ස් දාන්න, ලයික් කමෙන්ට්ස්. අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් උඩ තියෙන රතු පාට bell icon එක click කරලා subscribe කරන්න. ඉතින් එහෙමනම් අපි ආයෙත් තවත් video එකකින් හමු වෙමු. එතකන් සුබ දවසක්.